ආයුබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකකිනුත් කේක් ඩෙකොරේට් කරන්න ඉගෙන ගන්න ඔයාලට ගොඩාක් වැදගත් දෙයක් ඉගෙන ගන්න ලැබෙයි කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් අපි බලමු මොකක්ද අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ edible silk එක හදන විදිය. ඉතින් ඔයාලා මේ විදියට ලස්සනට silk එකක් වගේ රෙද්දකින් cakes ඩෙකොරේට් කරලා තියෙනවා දැකලා ඇති. ඉතින් මේ විදියට ලස්සනට ගොඩාක් ෆ්ලෙක්සිබල් එකට මේ edible silk එක ඉතාමත් ලේසියෙන් අපිට ගෙදරදීම හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා ළඟ තියෙන ingredients දෙක තුනක් භාවිතා කරලා මේ edible silk එක අපිට ඉතාමත් ඉක්මනින් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කොච්චර දිලිසෙන සුළු ගතියකින් යුතුද. ඉතින් silk රෙද්දක් වගේ තමයි මේක පේන්න තියෙන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා මේ edible silk එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ විදියට ඔයාලට එක විදියට මේක හසුරවා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයාලා princess cake එකක් හදනවා කියලා. ඉතින් princess ගේ රැලි ගවුමේ යට කොටස විදිහට ඔයාලට මේ edible silk එක භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් ගොඩාක් ලස්සනට ඔයාලගේ cake decorations වලට කැමති විදිහට මේ edible silk එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපි හිතමු මේක තමයි අපේ cake එක කියලා. ඉතින් මේ cake එකේ ඔයාලා දැකලා ඇති මේ විදිහට රැලි කරලා එක පැත්තකින් ලස්සනට මේ වගේ silk රෙද්දක් වගේ කේක් වල ඩෙකොරේට් කරලා තියෙනවා. ඉතින් ඒ සඳහා මෙන්න මේ edible silk එක තමයි භාවිතා කරලා තියෙන්නේ. ඔයාලට කේක් වලට මේ වගේ මේ edible silk එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ edible silk එකේ විශේෂත්වය තමයි ඇත්තම silk රෙද්දක් වගේ මේක ඔයාලට මේ විදිහට ඕන විදිහකට පොඩි කරන්න පුළුවන්. ඉතින් කොච්චර පොඩි කරත් ඔයාලට පේනවා ඇති මේක පොඩි වෙන්නේ නැහැ. ඇත්තම silk රෙද්දක් වගේ. ඉතින් හුලං වදින්න නැති වෙන්න ziploc bag එකක හරි box එකක හරි දාලා room temperature එකේ ඔයාලට දවස් 3ක් විතර මේක තියාගන්න පුළුවන්. සමහරක් විට ඊටත් වැඩි කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් පැයක් ඇතුළත ඉතාමත් ඉක්මනින් ඔයාලට මේ edible silk එක හදාගන්න පුළුවන්. එහෙනම් ඉතින් ඉක්මනටම වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද edible silk එක හදාගන්නේ කියලා. edible silk එක හදාගන්න මට අවශ්‍ය වෙනවා gelatin ග්‍රෑම් 20ක්. ඒ වගේම ඇල් වතුර මිලිලීටර 40ක්. ඒත් එක්කම මට අවශ්‍ය වෙනවා glycerin තේ හැන්දක්. glycerin නැත්තම් ඔයාලට glucose උනත් තේ හැන්දක් භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා white color එකෙන් බින්දු කීපයක්. ඊට පස්සේ අවශ්‍ය වෙනවා white chocolate ග්‍රෑම් 20ක්. ඉතින් අද මම අරන් තියෙන්නේ white chocolate chips. ඔයාලට ඕනම white chocolate එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා මේ වගේ non stick mat එකක්. ඉතින් මේ වගේම මැට් එකක් අවශ්‍ය නැහැ. ඔයාලා ළඟ තියෙනවනේ fondant එක roll කරන normal silicone mat එක. ඉතින් ඒ වගේ silicone mat එකක් වුණත් ඔයාලට මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒත් එක්කම මට අවශ්‍ය වෙනවා pearl luster dust එක. ඉතින් මේ වගේ dust ඔයාලට ඕනම කේක් බඩු කඩේකින් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ වගේ ලොකු makeup brush එකක් මට අවශ්‍ය වෙනවා. එහෙනම් ඉතින් අපි දැන් බලමු edible silk එකට අවශ්‍ය mixture එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම භාජනයකට මම ජෙලටින් ග්‍රෑම් 20යි ඇල් වතුර මිලිලීටර 40යි මේ විදිහට දාගෙන හොඳින් කවලම් කරගන්නවා. ඉතින් ජෙලටින් ටික හොඳින් කවලම් වෙනකන් මේ විදිහට කවලම් කරගන්න. ඊට පස්සේ මම මේ මිශ්‍රණය විනාඩි 15ක් පිපෙන්න තියනවා. පිපෙන්න තියපු ජෙලටින් මිශ්‍රණය විනාඩි 15කට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක අපි මේ විදිහට පැත්තකින් තියාගෙන තවත් භාජනයකට මම chocolate chips ටික මේ වගේ දාගන්නවා. ඊට පස්සේ මම මේක microwave එකේ පොඩ්ඩක් melt කරගන්නවා. ඔයාලට double boil ක්‍රමය උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි තප්පර 30 මම විනාඩි 1මාරක් මේක microwave එකේ දාලා මේ විදිහට melt කරගත්තා. ඉතින් ඔයාලට double boil කරලා හරි මේක melt කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ chocolate මිශ්‍රණයටම glycerin තේ හැන්දක් දාගෙන ඒක හොඳින් මිශ්‍ර කරගන්නවා. කලින් සඳහන් කළා වගේ glycerin වෙනුවට ඔයාලට glucose syrup තේ හැන්දක් උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේකේ කැටිති ස්වභාවය නැති වෙන තරමට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ මේ විදිහට පේස්ට් එකක් වගේ. ඊට පස්සේ මම අපේ ජෙලටින් මිශ්‍රණය අරගෙන මේක මයික්‍රෝවේව් එකේ තප්පර 20ක් රත් කරගන්නවා. ඉතින් ඔයාලට ඩබල් බොයිල් කරලා හරි මේක හොඳින් රත් කරගන්න පුළුවන්.
ඉතින් රත් කරලා ගත්තට පස්සේ අපේ ජෙලටින් මිශ්‍රණය මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මම චොක්ලට් මිශ්‍රණය මේ ජෙලටින් මිශ්‍රණයට එකතු කර ගන්නවා. ඉතින් මේ විදිහට චොක්ලට් එක අපි ජෙලටින් මිශ්‍රණයේ හොඳින් දිය කර ගන්න ඕනේ. කැටිති ස්වභාවය වගේ තියෙනවා නම් කැටිති ස්වභාවය නැති වෙන තරමට මේ විදියට හොඳින් හැන්දකින් දිය කරගන්න ඕනේ. ඉතින් හොඳින් මේක දිය කරගත්තට පස්සේ මම මේකට white color එකෙන් බිංදු කීපයක් එකතු කරනවා. ඉතින් මම අද සිල්ක් එක හදන්නේ සුදු පාටින්. ඒක නිසා තමයි මම සුදු පාට එකතු කරන්නේ. ඔයාලට කැමති පාටක් මේ වෙලාවේ එකතු කරගන්න පුළුවන්. රතු පාට, රෝස පාට, නිල් පාට ඔයාලට කැමති පාටක් මේ අවස්ථාවේදී එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මිශ්‍රණය කොච්චර ස්මූත් එකට තියෙනවද කියලා. කිසිම කැටිති ස්වභාවයක් නැහැ. මේ විදිහට තමයි අපි මිශ්‍රණය හදා ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම මගේ මැට් එක අරගෙන මේක ඉක්මනටම මේ මැට් එක උඩට හලා ගන්නවා. අපි මේ දේ ඉක්මනින් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක ඉක්මනටම වේලෙනවා. ඊට පස්සේ මම ස්පැචුලා එකක් අරගෙන මේක හොඳින් මැට් එකට මේ විදිහට ස්ප්‍රෙඩ් කරනවා. ඉතින් මේක හදාගත්තට පස්සේ ඉක්මනින් මේ විදිහට ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ. එහෙම නැත්නම් කලින් කිව්ව විදිහට මේක ඉක්මනටම වේලෙනවා. ඉතින් දැන් මම මේක මේ විදිහට room temperature එකේ පැය භාගයක් හොඳින් වේල ගන්නවා. ඔන්න ඉතින් පැය භාගයකට පස්සේ මේක හොඳට වේලිලා තියෙන්නේ. ඔයාලා උඩින් අල්ලලා බැලුවොත් තෙත ගතියක් කිසිම දෙයක් නැහැ. ඉතින් එක කොනකින් මේ විදියට පොඩ්ඩක් උස්සලා ඔයාට පුළුවන් ටික දුරක් මේක ගලවලා බලන්න මේක හොඳින් ගැලවිලා එනවද කියලා. ඉතින් මේ විදියට හිමින් සැරේ කරන්න ඔයාලට ඉතාමත් ලේසියෙන් ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ ඩස්ට් එක සහ පින්සල අරගෙන මේක උඩින් හොඳින් මේ ඩස්ට් එක තවර ගන්නවා. ඉතින් ඔයාලට මේකේ පොඩි තෙත ගතියක් වගේ දැනෙනවා නම් ඊට උඩින් කෝන් ෆ්ලවර් පොඩ්ඩක් ඉහලා ඔයාලට ඒ තෙත ගතිය නැති කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ වගේ බ්‍රෂ් එකකින් ඔයාලට මේ ලස්ටර් ඩස්ට් එක ඇප්ලයි කරගන්න පුළුවන්. ඒ පැත්තේ ඩස්ට් එක තවර ගත්තට පස්සේ මම මේක මේ විදියට හිමින් සැරේ ගලවලා ගන්නවා. දැන් මම අනිත් පැත්තෙත් ඩස්ට් එක තවර ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේක ගලවනකොටම ඔයාලට දැනෙනවා මේක කොච්චර soft ඒ වගේම කොච්චර ලේසියෙන් හසුර ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේක ඔයාලට දැන් පේනවා ඇති ගොඩාක් දිලිසෙනවා අපි ලස්ටර් ඩස්ට් එක ඇප්ලයි කරපු නිසා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක පිළිවෙලකට කපා ගන්න මේ විදියට පීසා කටර් එකක් අරගෙන මේකේ හතර වටින් මේ විදියට හොඳින් කපා ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදියට කපා ගත්තට පස්සේ මට අඟල් 8ක් දිග ඒ වගේම අඟල් 5ක් උස සිල්ක් කෑල්ලක් තමයි හදාගන්න පුළුවන් උනේ. ඉතින් ඔයාලට මීට වඩා ලොකු ප්‍රමාණයකින් හදාගන්න ඕන නම් අපි අද හදපු quantity එක double කරලා ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලේසියෙන් අපිට මේ edible silk එක හසුර ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේක හදපු ගමන් ගොඩාක් soft ඒක නිසා හදලා ඉරුණාට පස්සේ විනාඩි 10ක් 15ක් මේ විදිහටම ඔයාලා මේක හොඳින් වේලෙන්න අරින්න. හදපු ගමන්ම ඉක්මනින්ම ඉරෙන සුළු ගතියක් තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩාක් පරිස්සමෙන් හසුරව ගන්න. විනාඩි 10ක් 15ක් විතර ගියාට පස්සේ ඔයාලට මේක ඔයාලා කැමති විදිහට මේ වගේ හසුරව ගන්න පුළුවන්. එතකොට මේ විදිහට හොඳින්ම වේලිලා තියෙන්නේ. ඉතින් වෙනද වගේම ඔයාලා නොදන්න දෙයක් ඉගෙන ගන්න ඇති කියලා විශ්වාස කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලාත් විශ්වාස කරනවා. ඉතින් ඒත් එක්කම Cakenshapes YouTube channel එකත් එක්ක අලුතින් එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා ඉක්මනින්ම Cakenshapes YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් ඔබලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාලට දැනගන්න ලැබෙනවා. එහෙනම් ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලගෙන් ගන්නවා නැවතත් හමු වෙන බලාපොරොත්තු වෙමින් ඔයාලට සුබ දවසක්.